හායි කොහොමද මතකද මාව? ජපානයේ නිෂ්පාදනය කරලා තියෙන මෙන්න මේ පොසිලේන් භාජන වලට සීතල වතුර දැම්මට පස්සේ වෙන දේ බලන්නකෝ. මීට කලින් දත් වලට කම්බි දාලා තියෙන අයව දැකලා තිබුණාට ඒ දත් වලට කම්බි දාන වැඩේ සිද්ධ වෙන්නේ කොහොමද කියලා දැකලා නෑ නේද? ඔන්න එහෙනම් බලා ගන්නකෝ අද ඒ වැඩේ සිද්ධ වෙන්නේ කොහොමද කියලා. රටෙත් නැති ලොවෙත් නැති අමුතුම විදියක බබල් ගම් එකක් තමයි මෙන්න මෙයා නම් කාලා තියෙන්නේ. එහෙනම් ඉතින් මේත් එක්කම අපි අදට මේ වීඩියෝ එක අවසන් කරමු. ගිහින් එන්නම් පරිස්සමෙන් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.